හරි ත්‍රිකෝණ ගැන කතා කරද්දී ත්‍රිකෝණත් එක්ක තියෙන තවත් ලස්සන පොයින්ටක් තමා ත්‍රිකෝණ අංග සාම්‍ය අංග සාම්‍ය හරිද ත්‍රිකෝණ අංග සාම්‍ය කියන්නේ එක ත්‍රිකෝණයක් තවත් ත්‍රිකෝණයකට හැම අතින්ම සමාන කරන්න පුළුවන් විදි. හරිද මෙතනදී ආකාර තියෙනවා හතරක් පා කෝ පා අවස්ථාව ඊට පස්සේ කෝ පා අවස්ථාව ඊට පස්සේ පාපාපා අවස්ථාව ඊට පස්සේ කර්ණපා අවස්ථාව හරිද දැන් මෙහෙමනේ ත්‍රිකෝණ දෙකක් සලකනකොට අංග මොනවද තියෙන්නේ ත්‍රිකෝණ දෙකක් සලකනකොට ත්‍රිකෝණ දෙකේ තියෙනවා කෝණ 6ක් මේකේ කෝණ 3යි මේකේ කෝණ 3යි මොනවද මෙයාගේ කෝණ 3යි මෙයාගෙත් තියෙනවා කෝණ 3ක් හරිද ඊට පස්සේ මෙයාගේ පාද 3ක් තියෙනවා මෙයාගෙත් තියෙනවා පාද 3ක් දැන් ත්‍රිකෝණයක සරල සමයි ඒ කියන්නේ ත්‍රිකෝණ දෙකක් එකකට එකක් සමානයි කියලා කියද්දී මේ කෝණ 3 මේ කෝණ 3ට සමාන වෙන්න ඕනි මේ පාද 3 මේ පාද 3ට සමාන වෙන්න ඕනි එහෙම වුණොත් තමා ත්‍රිකෝණ දෙකක් එකකට එකක් සර්ව සමානයි ඒ කියන්නේ හැම අතින්ම සමානයි කියන්න පුළුවන් හරිද ඒත් අපිට මේ කෝණ 3කුයි පාද 3කුයි අංග 6ක් ත්‍රිකෝණ දෙක සමාන කරන එක පොඩ්ඩක් අමාරුයි හරිද ඒක හින්දා අපි ත්‍රිකෝණ දෙකක් එකකට එකක් සමානයි කියලා පෙන්වන්න ත්‍රිකෝණ සර්වසාම්‍ය භාවිතා කරනවා ත්‍රිකෝණ අංග සාම්‍ය භාවිතා කරනවා ත්‍රිකෝණ දෙක එකකට එකක් සර්ව සමයි කියන්න එතකොට ඒකේ ආකාර 4යි පාද දෙකයි කෝණයයි සමානයි කරන්න පුළුවන් කෝණ දෙකයි පාදයේ සමාන කියලා පෙන්නලා පුළුවන් පාද 3ම සමානයි කියලා පෙන්නලා පුළුවන් එහෙම නැත්නම් ඍජුකෝණී ත්‍රිකෝණයක කර්ණයක් සමග තවත් පාදයක් සමානයි කියලා ගන්න පුළුවන් හරිද අපි යමු පළමු අවස්ථාව මොකක්ද පා කෝ පා දැන් ත්‍රිකෝණ දෙකක් ගන්නවා අපි මෙහෙම ත්‍රිකෝණයක් තියෙනවා මෙයා ABC කියලා හරිද තව ත්‍රිකෝණයක් තියෙනවා එයා XY Z කියලා දැන් මේ ත්‍රිකෝණ දෙකේ මේ අවස්ථාව යටතේ පා අවස්ථාව යටතේ අංග සමයි කියලා පෙන්වන්න නම් මේ ත්‍රිකෝණේ මේකේ පාදයක් මේකේ පාද දෙකක් මේකේ පාද දෙකකට සමානයි කියලා පෙන්වන්න ඕනේ. දැන් මේකේ මම මෙහෙම තියෙන පාදය මේකේ මේ පාදයට සමානයි. මෙහෙම තියෙන පාදය මේ පාදයට සමානයි කියලා අරගන්නවා. හරිද? මේ CB කියන පාදය XYට සමානයි. AC කියන පාදය YZට සමානයි. හරිනේ? ඔන්න පාද දෙකක් සමානයි. දැන් අපි පෙන්වන්න ඕනි කෝණෙකුත් සමානයි කියලා. හැබැයි මේ පාකෝපා කියන අවස්ථාව යටතේ අපිට පෙන්වන්න පුළුවන් අපි ගන්න පාද දෙක මැද්ද තියෙන කෝණය. ඒක විතරමයි අපිට ගන්න පුළුවන්. ගන්න පාද දෙක මැද්ද තියෙන කෝණය. මෙන්න මෙයා. එයා මේ පාද දෙක මැද්දේම තියෙන කෝණයට සමාන වෙන්න ඕනේ. එහෙම වුණොත් තමයි මේ ත්‍රිකෝණ දෙක පාකෝපා අවස්ථාව යටතේ අංග සම වෙන්නේ. හරිද? පාකෝපා කියන්නේ මොකක්ද? ත්‍රිකෝණ දෙකක පාද දෙකක් සමාන වෙන්න ඕනි. මේකේ පාද දෙකක් මේකේ පාද දෙකකට සමාන වෙන්න ඕනි. ඒ සමානයි කියපු පාද දෙක මැද්දේ තියෙන කෝණය මේකෙත් මේ පාද දෙක මැද්දේ තියෙන කෝණයට සමානයි නම් මේ ත්‍රිකෝණ දෙක
පාකෝපා අවස්ථාව යටතේ අංග සම වෙනවා. හරි. පාකෝපා හරි කෝපා අවස්ථාව ඊළඟට. කෝපා අවස්ථාව. දැන් අපි ත්‍රිකෝණ දෙකක් ගන්නවා. ආපහු ත්‍රිකෝණ දෙකක් ගන්නවා. රැන්ඩම් ත්‍රිකෝණ දෙකක්. ඒකෙත් දානවා A B C මෙයා P Q R. මේකේ මොනවද තියෙන්නේ? කෝණ දෙකයි පාදයයි. මේකේ අර පාකෝපා වගේ විශේෂ අවශ්‍යතා නැහැ. ඒ කියන්නේ පාකෝපා කියන එකේ විශේෂ අවශ්‍යතාවයක් විදිහට පාද දෙක මැද්ද තියෙන කෝණය විතරයිනේ ගන්න පුළුවන්. මේකේ තියෙන්නේ කෝකෝපා. කෝණ දෙකකුයි පාදයකුයි. ඒ පාදේ කෝණ දෙක මැද්ද තියෙන එක වෙන්නත් පුළුවන්, වෙන එකක් වෙන්නත් පුළුවන්. හැබැයි එකකට එකක් ගැලපෙන්න ගන්න ඕනි. ඒ කියන්නේ අපි ගමු මේක දෙපැත්තේ කෝණ දෙක මේ. මෙතන පාදයක් එක පාදයක් අරගෙන මෙහෙම වෙයි. A කෝණේ ගන්නවා මේකේ B කෝණේ ගන්නවා. මේකේ A කෝණයට මේකේ R කෝණය සමානයි. මේකේ B කෝණයට මේකේ Q කෝණය සමානයි. දැන් අපිට කැමති පාදයක් ගන්න පුළුවන් නේද? අපි ගද්දී මේකේ AB පාදය මේකේ QRට සමාන කරන්න පුළුවන්. එහෙම නැත්තම් මේකේ PR මේ ඉරි දෙකක් තියෙන කෝණයට ඉස්සරහ තියෙන පාදේ මේකේ ඉරි දෙකක් තියෙන කෝණයට ඉස්සරහ පාදයට ගන්න ඕනේ. නැත්තම් මේකේ තනි ඉරක් තියෙන කෝණයට ඉස්සරහ පාදේ මේකේ තනි ඉරක් තියෙන කෝණයට ඉස්සරහ පාදේ ගන්න ඕනේ. දැන් එතකොට මම මේක ගත්තොත් මෙයා සමාන වෙන්න ඕනේ මෙයාට. එතකොට මේ ත්‍රිකෝණය අංග සම වෙනවා. මේ ත්‍රිකෝණය අංග සම වෙනවා කෝකෝපා අවස්ථාව යටතේ. හරිද? දැන් අපි ත්‍රිකෝණ දෙකක් අංග සමයි කියලා කිව්වට මදි. මේක ලියලා පෙන්වන්න ඕනි, ඔප්පු කරලා පෙන්වන්න ඕනි දෙන දත්තත් එක්ක. මම මේ අවස්ථා ටික විතරයි කියාගෙන යන්නේ. ඒ ඔප්පු කිරීම පොත් වලින් බලන්න. මම නැත්තම් PDF එකක් දාන්නම්. ඒකින් බලාගෙන හරි ඕගොල්ලෝ සටහන් කරගන්න. මම මේ අවස්ථාව විතරයි කියන්න යන්නේ. මේ අවස්ථාවට ගැලපෙන්න අපි ගණන් ඇප්ලයි කරලා ගණන් ටිකක් හදමු ඔයාලා එක්සෑම් එකට කලින්. හරිද? අවස්ථා දෙකක් හරි. ඊට පස්සේ අපිට ගන්න පුළුවන් ඊළඟ අවස්ථාව මොකක්ද? පා අවස්ථාව. පා අවස්ථාව කියන්නේ පාද තුන සමානයි නම් මේ ත්‍රිකෝණේ දැන් ත්‍රිකෝණයක් ගන්නවා මම මෙහෙම ත්‍රිකෝණයක් ගත්තට පස්සේ තව ත්‍රිකෝණයක් ගන්නවා මෙහෙම A B C G H I. මේ ත්‍රිකෝණේ පාද තුන මේ ත්‍රිකෝණේ පාද තුනට සමානයි නම් ඒ කියන්නේ මේකේ මේ පාදේ මම මේකට සමානයි කියනවා. මේ පාදය මේකට සමානයි කියනවා. මේ පාදය මේකට සමානයි කියනවා. එතකොට පාද තුන එකින් එකට සමානයි. මේකේ පාදය මේකේ AB පාදය මේකේ GH පාදයට සමානයි. මේකේ AC පාදය මේකේ IH සමානයි. මේකේ CB පාදය මේකේ GIට සමානයි. එතකොට මේකේ පාද තුන මේකේ පාද තුනට සමාන වෙනවා. එතකොට ත්‍රිකෝණයක පාද තුන අනික් ත්‍රිකෝණේ පාද තුනට සමානයි නම් ඒ ත්‍රිකෝණ දෙක පා අවස්ථාව යටතේ අංග සම වෙනවා. හරිද? ඊට පස්සේ කර්ණපා කිව්වේ කර්ණපා කියන්නේ කර්ණයක් තියෙන්න බෑ. කර්ණයක් තියෙන්න නම් මේක ඍජුකෝණී ත්‍රිකෝණයක් වෙන්න ඕනේ. මොකක්ද ඍජුකෝණී ත්‍රිකෝණයක්? ඒ කියන්නේ මෙයා මෙහෙම ඇන්දොත් මෙයාට අනිවාර්යෙන් ඍජුකෝණයක් තියෙන පදයක් ඍජුකෝණයක් තියෙනවා මේ ත්‍රිකෝණේ. එතකොට මෙයා තමයි මෙතන ඍජුකෝණේ. දැන් මම තව ත්‍රිකෝණයක් ගහනවා මෙහෙම. එතකොට එයාගේ ඍජුකෝණය වෙන්නේ මෙන්න මෙතන. මෙයා A B C මෙයා E F G. කර්ණපා කියන්නේ මේ ත්‍රිකෝණේ කර්ණය කියන්නේ මොකක්ද? කර්ණය කියන්නේ ඍජුකෝණයට ඉස්සරහා තියෙන පාදේ.
ඍජු කෝණයට ඉස්සරහා තියෙන පාදය. එතකොට මේ දෙන්න සමාන වෙන්න ඕනි. ඒත් එක්කම තව එක පාදයක් සමාන වෙන්න ඕනේ. දැන් මේ කර්ණයට බැඳිලා තියෙනවා මෙයා අපි ගත්ත හැකි නෙමෙයි. මෙතන පාදක මොකෝ? මේ පාද සමාන වෙන්න ඕනේ නම් මේක මෙයාට නේද? බලන්න. මෙහෙම ඇවිත් තියෙන්නේ මේක මෙහෙම එනවා. එතකොට කර්ණ දෙක සමාන වෙලා කර්ණ දෙකත් එක්ක තව පාදයක් සමාන වෙලා තියෙන්න ඕනේ. නේ? කර්ණ දෙකත් සමාන වෙන්න ඕනේ. කර්ණ දෙකට අමතරව තව පාද දෙකක් සමාන වෙන්න ඕනේ. එතකොට මේ ත්‍රිකෝණ දෙක කර්ණපා අවස්ථාව යටතේ අංග සම වෙනවා කියලා කියන්න පුළුවන්. දැන් මේකේ අවශ්‍යතා මේ ත්‍රිකෝණේ අංග සම වුණා. මේක අංග සම වුණේ කොහොමද? මේකේ සමාන වුණේ මොනවද? මේකේ සමාන වුණා AC සමානයි AC සමානයි මෙයාගේ AC සමාන කාටද? මෙයාගේ YZ හරිද? ඊට පස්සේ මෙයාගේ BC සමානයි මෙයාගේ BC මෙයාගේ BC කියන එක්කෙනා මෙයාගේ සමාන වුණේ කාටද? YX එතකොට මෙයාගේ ACB කෝණය ACB කෝණය සමාන වෙනවා මෙයාගේ XYZ කෝණයට XYZ කෝණයට. එහෙනම් දැන් බලන්න පාද දෙකයි අන්තර්ගත කෝණයයි නිසා එම නිසා මෙය මොන අවස්ථාවද? පාද දෙකයි මැද්දේ කෝණයයි පා අවස්ථාව යටතේ අංග සම වෙනවා. පාද දෙකයි මැද්දේ කෝණයේ අවස්ථාව යටතේ මේ දෙන්න අංග සම වෙනවා. මේ දෙන්න මෙයාගේ CAB කෝණය CAB කෝණය මෙයාගේ සමාන වෙන්නේ කාත් එක්කද? PRQ සමාන වෙනවා PRQ කියන කෝණයත් එක්ක. ඊට පස්සේ මෙයාගේ CBA කෝණය මෙයාගේ සමාන වෙනවා RQP කෝණයත් එක්ක RQP කෝණයත් එක්ක. ඊට අමතරව මෙයාගේ BC කියන පාදය මෙයාගේ සමාන වෙන්නේ PQ BC සමානයි PQ. එම නිසා අංග සම වෙනවා. අංග සම වෙන්නේ මොන අවස්ථාව යටතේද? අවස්ථාව පා අවස්ථාව. හරිද? දැන් මෙයාගේ ඊළඟ යුගල මෙයාගේ AC සමාන වෙනවා. මෙයාගේ AC සමාන වෙනවා මෙයාගේ IH එක. ඊට පස්සේ මෙයාගේ IG සමාන වෙනවා. IG කියන එක්කෙනා සමාන වෙනවා කවුද? IGට සමාන මේ පැත්තේ CB එක. ඊට පස්සේ මෙයාගේ AB සමානයි මෙයාගේ AB සමාන වෙන්නේ GH එක. ඔන්න ඔය දත්ත අනුව මෙයා පා අවස්ථාව යටතේ අංග සම වෙනවා. දැන් අපි යනවා කර්ණපා ඍජු කෝණී ත්‍රිකෝණ. කර්ණපා වෙන්න මූලික අවශ්‍යතාවය මේ දෙන්න ඍජු කෝණී ත්‍රිකෝණ දක්වන්න ඕනේ. හරි. ඍජු කෝණී ත්‍රිකෝණ දෙකක් තියෙනවා. එහෙනම් පළවෙනි අවශ්‍යතාවය සපුරානවා. දැන් කර්ණය මෙයාගේ CB මෙයාගේ සමානයි FEට FE මොනවද මේ කර්ණ එතකොට මෙයාගේ AB සමානයි මෙයාගේ ABත් එක්ක සමාන වෙනවා මෙයාගේ GF කියන කෙනා පාද. හරිනේ? මෙයා අංග සම වෙනවා. මේ ත්‍රිකෝණ දෙක අංග සම වෙනවා මොන අවස්ථාවද? කර්ණ පා අවස්ථාව යටතේ. හරිද? අංග සම්‍ය අවස්ථා 4 හරි. දැන් අපිට මේ ටික ගණන් වලට ඇප්ලයි කරලා හදාගෙන යන්න තියෙනවා. හරිද? එහෙනම් අපි ගණන් වලට ඇප්ලයි කරලා එක්කිනුත් හම්බ වෙමු. එහෙනම් see you.